හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රූ සීක්‍රට් YouTube channel එකට. ඉතින් වෙනදා වගේම තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන තමයි මම අදත් ආවේ. අද කතා කරන්න හදන්නේ ඔයාලගේ බර අඩු කරගන්න පුළුවන් විදියක් ගැන. ඒ තමයි weight loss drink එකක් හදන විදිය ගැන. weight loss drink එකක් කියනකොටම ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ බර වැඩි එක. ඉතින් මේකට එක්සර්සයිස් කරන එක, ආහාර පාලනය කරන එක, මේ දේවල් කරනවා වගේම තමයි අපිට අපේ බර අඩු කරගන්න පානයක් හදාගන්න පුළුවන්. අපි මේක හදන්නේ ස්වාභාවික නිවසේදී ගන්න පුළුවන් දේවල් එකතු කරලා. ඉතින් අපි බලමු මොකද්ද මම අද හදන්න හදන weight loss drink එක කියලා. මට මේකට අවශ්‍ය වෙන ප්‍රධානතම අමුද්‍රව්‍ය තමයි ගොරක. ගොරක කියන්නේ අද ඩයට් සප්ලිමන්ට් ගැන කතා කරනකොට භාවිතා වෙන ප්‍රධානතම අමුද්‍රව්‍යයක්. මේක අපි දිනපතාම අපේ ආහාරයට එකතු කරගන්න කුළුබඩුවක් වගේම තමයි මේක නිවර්තන කලාපීය පළතුරක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. එහිදී අපි මේකට කියන්නේ මලබාර් සියඹලා කියලා. ඉතින් මේ ගොරකවල පවතින හයිඩ්‍රොක්සි සිට්‍රික් ඇසිඩ් මගින් මේද සංචිත වීම අවම කරනවා. ඒ වගේම තමයි අපේ LDL කොලෙස්ටරෝල් මට්ටම පාලනය කරගන්නත් මේක වැදගත්. ඉතින් අද අපි හදන්න හදන ෆැට් බර්නින් ඩ්‍රින්ක් එකට අපි ප්‍රධාන වශයෙන්ම යොදාගන්න මෙන්න මේ ගොරක. ඉතින් අපි වැඩි විස්තර කතා නොකර කොහොමද අපි මේ weight loss drink එක හදාගන්නේ කියලා බලමු. ඒ වගේම තමයි මුලින්ම කියන්න ඕනේ ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් මේ වගේ වැදගත් දේවල් තවත් ඉගෙන ගන්න ආසයි නම් අපිව subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් දැන් යමු අපි අපේ drink එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මුලින්ම මම මේ වගේ ගොරක කෑලි කිහිපයක් ගන්නවා. හොඳට සෝදලා තමයි මම මේ අරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ කුඩා මැටි භාජනයක් අරගෙන මම මේකෙන් ගොරක කෑලි දෙකක් එකතු කරලා ඒකට වතුර කෝප්ප දෙකක ප්‍රමාණයක් එකතු කර ගන්නවා. මේ විදිහට වතුර එකතු කරගත්තට පස්සේ ඔයාලා මේක එක රැයක් පෙඟෙන්න තියන්න ඕනේ. ඔයාලට මේක වහලා රැයක් පෙඟෙන්න තියන්න පුළුවන්. ඊට පස්සේ පහුවෙන්දට මේක ගත්තාම මේ විදිහට තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. ගොරක කෑලි soft ගතියට තියෙන ඔයාලට දකින්න පුළුවන්. ඉතින් අපිට මේ ඩ්‍රින්ක් එක හදාගන්න මීට අමතරව අවශ්‍ය නම් මේ වගේ කුඩාවට කපාගත්තු ඉඟුරු, ඒ වගේම ලුණු ස්වල්පයක්. ලුණු ගන්නකොට ලුණු කැට ගන්න. ඉතින් මම මේ වගේ මැටි භාජනයක් ගන්නවා. ඒකට අපේ අර ගොරක ටික එකතු කර ගන්නවා. ඊට අමතරව ඉඟුරු කෑලි ටික, ඒ වගේම අවශ්‍ය පමණට ලුණු කැට. මේ විදිහට එකතු කරගත්තට පස්සේ මම මේක මද ගින්නේ ලිපේ තියලා රත් කරගන්නවා. රත් කරගත්තට පස්සේ මේක අපිට පෙරා ගන්න පුළුවන්. පෙරාගෙන මෙන්න මේ විදිහට වීදුරු උවකට දැම්මහම ඔයාලට මේ විදිහට තමයි දකින්න ලැබෙන්නේ. ඉතින් මේ ඩ්‍රින්ක් එක ගොඩක් ඵලදායී වෙනවා. ඔයාලා මේ ඩ්‍රින්ක් එක බොන ගමන්ම ඔයාලගේ ආහාර පාලනය සහ එක්සර්සයිස් නිවැරදිව කරගෙන යන එක. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. මේ කාලේ දිනකට එක සැරයක් බොන්න. තව දෙයක් අපි මේ වගේ තවත් වැදගත් රූරහස් ඉදිරියේදීත් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔයාලා ඉදිරියටත් අපිත් එක්ක රැඳී ඉඳී කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝටම සුබ දවසක්.